තලවැල්ලේ යළි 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 නැලවිල්ලේ. අද නම් සුපිරියට ගහන ඉන්නේ. හරි අමාරුයි අම්මා බඩගිනි. මොනවාද බං මේ හදලා තියෙන්නේ? මේ අමුතු කෑම එකක් නේ ඌ. අපේ ගෑණිට පිස්සු හැදීගෙන එනවද මේ වගේ කෑම හදලා? ලුණු සුදුකුත් එනවා. මාර කෑම එකක්. තවුසේ අදත් බීලා නේද ආවේ? මේ මම එහෙම බොනවද? මං එහෙම බොන්නේ නෑ. හැබැයි ඒ වුණාට අද චුට්ටක් බීලා ආවේ. චුට්ට? හරි චුට්ට. කන මදයා වගේ බීගෙන ගෙදර එනවා. හරි හමන් පිරිමියෙක් කරන වැරදි තමුසේ මේ කරන්නේ. මේ හරි පිරිමි කොහොම කරනවද කියලා මම දන්නේ නෑ. හැබැයි මේ මම කියන පිරිමියා චුට්ටක් ඉතින් ඉඳලා ඉන්න එකක් දානවා. ඒවා ඉතින් ඕකේ. තමුසේ කවද්ද කියනවකෝ ඔය බේබදුකම අතාරින්නේ? මේමයි මට ඕන නම් මේ දැන් වුණත් බේබදුකම අතාරින්න ඕනේ. අතාරින්න. මේක හරියන මගුලක් නෙමෙයි. තමුසේ අදම පොරොන්දු වෙන්න ඕනේ ඔය බේබදුකම අතාරිනවා කියලා. හරි හරි සුටෝ මෑණිකේ. හරි මට කියන්න මොකද්ද මං කරන්න ඕනේ? මේක අතාරින්න මොකද්ද මං කරන්න ඕනේ? මට තමුසේ අදම පොරොන්දු වෙන්න ඕනි මේ බේබදුකම අතාරිනවා කියලා. ඕකේ. No problem. හරි. මට එහෙනම් කියන්නකෝ මම මේ බේදබදු නෙමෙයි බේබදු නේ. බේබදුකම අතාරින්න මොකද කරන්න ඕනේ? දැන් කරනවා. කියන්න ඕන දෙයක් කියන්න කරන්න. ඔයා මගේ ඔළුවට අත තියලා දිවුරන්න. ඔයා මීට පස්සේ බොන තැනක ඉඳ ගන්නෙවත් නෑ කියලා. හරි. ඕකේ. මම ඔළුවට අත තියලා දිවුරනවා. මම ආයි ජීවිතේට බොන තැනක ඉඳ ගන්නෙවත් නෑ කියලා. ඕකේ. ඔය මොකද්ද බං ඔය කරන කුණු හarp වැඩේ? මම පොරොන්දු වුණා මචං මගේ ගෑණිට ඊයේ මං බොන තැනක ආයේ ඉඳ ගන්නෙවත් නෑ කියලා. ඉතින් මං හිටගෙන